පාලම් ටික කඩා වැටිලා යට වෙන්න නැති පැති ටිකත් යට වෙන්න ගත්තන් පස්සේ മന്ത്രിවරු ටික කැඳවලා ඉවරලා උපදෙස් දෙනවා. යකෝ මේලන් മന്ത്രിවරු නෙමෙයි කැඳවන්න ඕන. කැඳවන්න ඕනේ ප්‍රාදේශීය ලේකම්වරු. අපිට සිරි දැන් ගූකක් කුට්ටක් දෙනවා අපිට උපදෙස් දෙන්න. ඔය කොට උඩ කියන්නේ ඔන්න ඔකට වැඩිපුර මත් පාසලයක් තියනවනේ වීසි කරපන්. කාරී මාර වැඩේ කියන්නේ මේ වෙනකොට ලෝක දසදිසින් ආධාර ගලා එනවා බිලියන ගාණින්. අපේ ආදරණීය විදේශිත ශ්‍රමික සහෝදර සහෝදරියෝ හුඟක් අය පුළුවන් ප්‍රමාණයටත් වඩා වැඩියෙන් ආධාර කරනකොට උඩයියේ සංවේදී යමක් කියන්නම් සුද්දොත් එක්ක මැච් ගහද්දි තොපි පෙරදේවා කියලා අපි කවදාවත් සපෝට් නොකරන අසල්වැසි ඉන්දියාව මෙන්න මේ වෙලාවේ තමන්ගේ පරම හතුරා වන පාකිස්තානයටත් ඉඩ ලබා දෙනවා හෙලිකොප්ටර් උඩින් යවන්න ඒගොල්ලන්ගේ ගුවන් කලාප විවෘත කරලා පර්ෆෙක්ට් මුළු ලෝකෙම පණ දෙන්න උදව් කරත් කබල් විපක්ෂයක් ඉන්නවා කොට ඔය ඔක්කොටම හරියන්න ඕන උන් තමයි ප්‍රශ්නේ. අපේ කබල් අයියලා ටික බය වෙලා ඉන්නේ ඇයි කියලා දන්නවද ඔයාලා? නෑ. ඇයි යකෝ සුනාමිය පස්සේ මොකද උනේ? මොකද උනේ? ඒ කාලේ තිබ්බ ආණ්ඩුවට සම්බන්ධ හැච්ච මැච්ච බව තඩි බිල්ඩින් ගැහුවා වාහන ගත්ත සුකිත උදිත උනා. මනු නේද? ඒ අනුව දැන් උඹලට ආධාර ලැබිලා තියෙනවා කට කපලා. ඉතින් නෙමෙයි මම මේ හොඳට කියන්නේ උඹලත් බල ඉන්නේ නැතුව ගිහින් සුකිත උදිත ඔයාලා. ඕම් බලන්නකෝ කබල් විපක්ෂ අයියලට වෙලා තියෙන ප්‍රශ්නේ. අලු වතින් නැගිටිනවා කිව්වට තාම කවුරුත් ඒක දැකලා නෑනේ. ඔන්න මාලිමා ආණ්ඩුවට අලු මතින් නැගිටින්න කදිම අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඒක තමයි අපේ කබල් විපක්ෂ අයියලා ටික පුක කැඩිච්ච කඩිය වගේ එල්ලෙන්න වැල් හොයන්නේ. එහෙනම් කබල් විපක්ෂ අයියලාගේ විනෝද සාගරයක් දැන් අපි ආරම්භ කරනවා. නයිස්. කවුද කෝචමයා මුලින්ම විනෝද සාගරයේ කිමිදෙන්න ඔබ වෙත එන්නේ කබල්කාර්. කවුද යකෝ කබල්කාර්? කබල්කාර් කිව්වේ කොළොන්නාවේ කබල්කාර්. අද දවසේ අපි පාර්ලිමේන්තුවේදී බලාපොරොත්තු මේ නින්දෙන් ඔවුන්ව ඇහැරවන්න. මොකද මේක පාස්කු ඉරිදා ප්‍රහාරය තරම්ම අමානුෂිකයි. ඒ නිසා මේ රට මංකොලොත් කිරීම පිළිබඳව රාජපක්ෂලාට අධිකරණේ නඩු දැම්ම වගේම අපි වර්තමාන ආණ්ඩුවට අපරාධ නඩුවක් යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. අරුචි බෙන්ගාල බොක්කට නඩු දානවා කියලා ඔන්න බෙන්ගාල බොක්ක බය වෙලා. හැබැයි කමල්කාර අයියා කයියෝ අර විතරයි මේ වෙනකන් නඩුත් නෑ. නඩු නම් දාන්න පඩ නම් ඇරලා තියනවා බලාතෝ දැනගස්සන්නේ. මේ හැම පුද්ගලයෙකුටම මේ ආණ්ඩුවක් කිව යුතුයි. මොකද పూర్ව අනතුරු හැඟවීම් කරලා තියෙද්දි పూర్ව සූදානම කරන්නේ නැතුව කටයුතු කිරීම පිළිබඳව ඔවුන්ට විරුද්ධව අපි නඩු දාන්න ලෑස්ති. ඔය අනේ නිකම් පළයකෝ යන්න. එහෙනම් ඕම් බෙන්ගාල බොක්කට තවත් අවසන් නිවේදනයක් ලැබෙනවා. නඩු දාන්න යන්නේ. ඔය කාරී යසමේ මෝඩ සුජියා ඉන්නේ. මේ යකා මරණ දෙයියත් ඉස්සර කරගෙන නුවර ගිහින් එහේ ප්‍රාදේශීය ලේකම්ට ගේ වදිනවා වැඩ කරන්නේ නැහැ කියලා. අටෙත් එක්කම පලා ගත්තා නම් තමයි හොඳ. වැඩ කරන්නේ නැහැ කි වතුරේ ඉන්න අයට බනාන බෙදන්නේ නැහැ කියලාද? ඕ කියන එක ඇත්තම නුවරට ගම් වතුර ආපේකට ප්‍රාදේශීය ලේකම් වගේ කියන්න ඕනෙලු කතාව හරි. ඇත්ත. සම්පූර්ණ. ඊම් බබ් සුනාමි එනකොට ඩඩා නේද ලොක්කා? ඩඩා මිනිසෙකුනේ සුනාමි එන්නේ මම මතකද ජගා කිව්වේ මහා වංශෙත් ඒක ලියවිලා තියනවා කියලා රන්නකුරේ. ඔව් අපි දන්නවා අපි ඇහුවේ ඒක නෙවෙයි. මොකද්ද උඹලා යන්නේ? ඒ කාලේ සුනාමිය ආවා කියලා අපි කිව්වද ඔයාගේ ඩඩාට නඩු දානවා කියලා? අනේ නඩු දෙමඩ වැඩක් නෑ මම නඩු තාමුදුරගේ දැක්කනේ ශිරාණියක්කට වෙච්ච දේ. දැක්ක ඒ කතාව නෙවෙයි අපි කියන්නේ. 2016 ගම් වතුරක් ආවා අපි කිව්වද හිටන් හුටන් වගේ කියන්න ඕනේ කියලා. කලින් ජාත්‍යන්තරේ මෙච්චර ලොකු වියසනයක් වෙන්න පුළුවන් කියලා දැනුම් දීලා. ජාත්‍යන්තර දකහණියා මොකේ ගෙදරට කෝල් කරලා දැනුම් දීලා. උට ටැපලිලා පාස්කු ප්‍රහාරී ඉන්දියාව උත්තු සේවය 95 දැනුම් දුන්නා කියලා කියුවේ. වගේ ගොන් හරකෙක් යකෝ මෝඩ මූසලේ. අයියෝ ඌරුව මේක පාස්කු ප්‍රහාරේ නෙවෙයි මම මේක මේ විරාපදාවක්. කවුද කාර්යය අයියේ මේක කුට්ටා? බුවවිලා නිකන් කක්කුට්ටේ නෙවෙයිම බුවවිලා වැස්සට රෙන්න බර හැදිලා එලි වහින ගූකක් කුට්ටේ. අවශ්‍ය උපදෙස් දීලා තියෙනකොට ඒවා සත පහකටවත් පිළිගන්නේ නැතුව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ මිලිමීටර 200කට වයින්නවා කියලා කියලා තියෙද්දි අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නේ නැතුව මර පරණ දෙයියගේ බුල් ෆෝකස් එකේ වාර්තාව කියන්නේ. ඕ පරණ දෙයියගේ වාර්තාව කියවුවට වැස්ස බෑවුවම ගිහින් පුතා ළමයිගේ කුණුබක් ගිහලා ලගිනවා. අනිලන් ඉඳලා ඊට පස්සේ බදුල්ලට 80 ගානට වැයලා නුවරට 500 ගානට වැයලා පාලම් ටික කඩා වැටිලා යට වෙන්න නැති පැති ටිකත් යට වෙන්න ගත්තන් පස්සේ മന്ത്രിවරු ටික කැඳවලා ඉවරලා උපදෙස් දෙනවා. යකෝ මේලන් മന്ത്രിවරු නෙමෙයි කැඳවන්න ඕන. කැඳවන්න ඕනේ ප්‍රාදේශීය ලේකම්වරු. අපිට සිරි දැන් ගූකක් කුට්ටක් දෙනවා අපිට උපදෙස් දෙන්න. ඔය කොට උඩ
කියන්න. ඔන්න ඔකට වැඩිපුර වත් පාසලයක් තියනවනේ වීසි කරපන්. මොකද වෙන්නේ? ඔය කයිවාරු නවත්තන ටොමියා වගේ නැට්ට පුගේ ගහන් ඇවිල්ලා වත් පාසල යන දුවනවා. උත්තර කියවන්න දෙයක් නැහැ නේ කූකක් කුට්ටෝ වඩගිනි කන්න මොනවා හරි දෙන්න කිව්වනම් ඉවරයි. හොඳයි අපි දැන් යමු වෙනවා විනෝද සාගරේ ඊළඟට කිවි දෙන ජොලි බෝයි වෙත. මේක මේ රටේ තිබ්බ ලොකුම ගම් වතුරෝ කියන්න බෑ. ඊට වැඩිය ලොකු ඒවට මේ රට මුහුණ දීලා තියෙනවා. හැබැයි ඒවකට සිටි නායකයෝ 76 අවුරුද්දේ සාපය ඇතුළේ හිටිය නායකවරු ඒවට අවශ්‍ය පියවර අරගෙන තියෙනවා. අපේ කට්ටියලා ඉලගිරි වගේ පියවර ගත්තා. අනිවාර්යෙන්. කොච්චර පියවර ගත්තද? කොච්චර පියවර ගත්තද කියව පරම්පරා 7ක් නෙවෙයි පරම්පරා 77ක්ම ගොඩම ගොඩ. ඒ ගත්ත පියවර සැර වැඩි වෙලා අන්තිමේදී රටක් පුල් බංකොලොත් භාවයට පත් වුණානේ. ඔයාට ජම්පර් රන්දනේ කන්දනවම. රටක යහපාලකයෙක් නැති වුනහම ඒ රටට අකල්වැසි නෙමෙයි මහා භයානක කේදවාචක වලට මුහුණ දෙන්න වෙනවා. එතකොට රටට යහපාලකයෙක් හිටියොත් මොකද වෙන්නේ? යහපාලකයෙක් හිටියොත් ඌ ඇවිල්ලා මාස 6ෙන් මහ බැංකුවක් ගෙඩි පිටි කිරිනවා.